ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඔව්, නිවාස අධිකාරිය පිළිබඳව ප්‍රකාශයක් ගත්තා. එහි බඳවා ගැනීම පිළිබඳව කිසි ගැටලුවක් නැහැ, කිසි ප්‍රශ්නයක් නැහැ. ඔව්, කිසි අසාධාරණයක් නැහැ, කිසි ප්‍රශ්නයක් නැහැ, කිසි ගැටලුවක් නැහැ. මොකක්ද තියෙන ගැටලුව? කවුරු මොන දේ කිව්වත්, කවුරු මොන ප්‍රකාශ කරත් මම විශ්වාස කරනවා අපේ පාලන අධිකාරිය අනපනත්වලට අනුකූලව කටයුතු කරලා තියෙනවා. මෙතනදී නම් කරේ නැහැ. අපි වරදක් අඩුපාඩුවක් කරලා නැහැ. ඉතින් බොහොම සැහැල්ලුවෙන් උත්තර දුන්නා. එතුමා මේ පරිස්සමේදීම මහලේකම්තුමාවත් හම්බුණා පක්ෂේ. ඔව්. එතුමත් එක්ක එහෙම දේශපාලන තත්ත්වයන් පිළිබඳව ඔබතුමාලා කතා බහ කළා? නෑ නෑ, දේශපාලන ගැන නෙමෙයි කතා කරේ. බලමු, මගේ කලබලයක් නෑනේ. එතුමා ඊයේ සාකච්ඡාවක් තිබුණා නේද කතානායකතුමාගේ නිල නිවසේදී? ඔව්. එතනදී කතා කරේ නෑ දේශපාලන පක්ෂ දේශපාලන ගැන. එතනදී අපි කතා කරේ රටේ තියෙන දේශපාලන වාතාවරණය ගැන. මේක තමයි රටේ තියෙන සමාජීය ආර්ථික කරුණු කාරණා ගැන තමයි. මොකද ගරු කතානායකතුමා ඉදිරියේ දේශපාලන කතා කරන්නේ නැහැ නේද? එතුමා නිර්පාක්ෂිකයි. හැමෝගෙම ප්‍රතිචාර මොනවද? විශේෂයෙන්ම හොඳ ප්‍රතිචාර තමයි පොහොට්ටුවේ ප්‍රතිචාර. නැන්නේ මම කියන්නේ ඉතින් විශේෂ ප්‍රතිචාර හොඳ පොහොට්ටුවේ. ඔබතුමා කැමති අසුභවාදී පුද්ගලයන්ටද? ඔබතුමා කැමති අසුභවාදී අයටද? ඉතින් ඔබතුමාට විතරක් නෙවෙයි රටටම සුබයි. නැහැයි කියලා කිව්වෙ ඉතින් ප්‍රශ්නයක්. මම හරි ආසයි මේ හැමදාම කැඳවනවා. ඉතිරි මොන වැඩ කටයුතු සඳහාද? ප්‍රශ්නයක් නැහැනේ, මම 24 පැම මිනිස්සු එක්ක හිටපු මිනිස්සෙක්. කොහෙන්වත් උඩින් පාත් වෙලා ආපු පුද්ගලෙක් නෙමෙයි. මම පැය 24ම 365 දවසෙම මිනිස්සු එක්ක. මට අමුතුවෙන් කාගෙන්වත් ටියුෂන් පන්ති ගන්න පුහුණු වීම මේ අවශ්‍ය නැහැ. මුළු රටටම සෙතසලසන, රටටම සුබවාදී වෙන කිසිම පුරවැසියෙක්, කිසිම පවුලක් අත් නොහරින සැමට සංවර්ධනය සහ සෞභාග්‍ය උදාකරණ යුගය ආරම්භ. අදත් එදත් මේමයි. එදාටත් මේ වගේම ඉන්න පුළුවන්, කිසි වෙනසක් නැහැ. නෑ, අභියෝගෙ තියෙන පොහොට්ටුවේ සහයෝගය ගන්න එක මම ඒකත් ගන්නවා.